හොඳයි ළමයි. මේ වීඩියෝ සීරීස් එක කරා මම බලාපොරොත්තු වෙනවා semester 1 introductory mathematics වල 8 වෙනි පාඩම modular arithmetic කියන පාඩම ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්න. හරි. ඉස්සෙල්ලම බලමු modular arithmetic යටතේ මොනවද අපිට ඉගෙන ගන්න තියෙන්නේ කියලා. හරිද? එතකොට දැන් modular arithmetic යටතේ අපිට ඉගෙන ගන්න තියෙන්නේ ළමයි කිසියම් සංඛ්‍යාවක් තවත් සංඛ්‍යාවකින් බෙදුනට පස්සේ ඉතිරිය සම්බන්ධයෙන් තමයි කතා කරන්නේ. ඒ කියන්නේ ශේෂය සම්බන්ධයෙන් තමයි කතා කරන්නේ. හරිද? එතකොට මම මෙතනදී උදාහරණ විදිහට අරන් තියෙනවා බිංදුවේ ඉඳන් ධන 7 දක්වාත් ආපස්සට ඍණ 7 දක්වාත් ඔය සංඛ්‍යා ටික 3ෙන් බෙදුවාම ඉතිරිය කොහොමද එන්නේ කියලා බලන්න. හරිද? උදාහරණයක් හැටියට අරන් තියෙනවා. ඒතර මොඩියුලර් ඇරිත්මැටික් ඇටිදී අපි කතා කරන්නේ සංඛ්‍යාවක් තවත් සංඛ්‍යාවකින් බෙදුනාට පස්සේ ඉතිරිය නැත්නම් ශේෂය පිළිබඳව තමයි නැත්නම් රිමයින්ඩර් එක ගැන තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරිද? හරි. එතකොට 0 mod 3 කියන එකෙන් අදහස් කරන්නේ බිංදුව 3ෙන් බෙදුවට පස්සේ ඉතිරිය කීයද කියන එක. එතකොට ළමයි බිංදුවට 3 ගොඩවල් නැහැ. හරිද? ඒ කියන්නේ ඉතිරිය බිංදුවක්මයි. හරිද? එතකොට මේකේ උත්තරේ බිංදුවක්මයි. හරිද? 1 mod 3. ඒ කියන්නේ එකට 3 ගොඩවල් කීයද? 3 ගොඩවල් වලින් පස්සේ ඉතිරිය කීයද? එකට 3 ගොඩවල් නැහැ. එහෙනම් ඉතිරි වෙලා තියෙන්නේ එකක්මයි. හරිද? දෙක ගත්තොත් දෙකට 3 ගොඩවල් නැහැ. එහෙනම් දෙක හැමම ඉතිරි වෙලා තියෙනවා. 3 ගත්තොත් 3ට 3 ගොඩවල් 1යි ඉතිරිය බිංදුවයි. හරිද? 4 ගත්තොත් 4ට 3 ගොඩවල් 1යි ඉතිරිය 1යි. 5ට 3 ගොඩවල් 1යි ඉතිරිය 2යි. 6 ගත්තොත් 6ට 3 ගොඩවල් 2යි ඉතිරිය බිංදුවයි. ඒ කියන්නේ සම්පූර්ණයෙන් බෙදෙනවා. එහෙනම් බිංදුවයි. ඊළඟට 4 ගත්තොත් 4ට 3 ගොඩවල් 2යි ඉතිරිය 1යි. හරිද? එතකොට ඔයගලන්ට පේනවනේ 3ෙන් බෙදද්දි හැමතිස්සෙම ඉතිරිය විදිහට නැත්තම් රිමයින්ඩර් එක නැත්තම් ශේෂ විදිහට එන්නේ එක්ක බිංදුව නැත්තම් 1 නැත්තම් 2. ඒ කියන්නේ බිංදුවේ සිට 3ට එකක් අඩු වගේ දක්වා. 2 දක්වා. දැන් 5ෙන් බෙදුවොත් බිංදුවේ ඉඳන් 4 දක්වා. 9ෙන් බෙදුවොත් බිංදුවේ ඉඳන් 8 දක්වා. ඒ වගේ. හරිද? අදාළ සංඛ්‍යාවට එකක් අඩු අගය දක්වා බිංදුවේ සිට තියෙන ඉලක්කම් ටික කියනවා මොනවද? රිමයින්ඩර්ස් විදිහට. ඉතිරිය විදිහට. හරිද? මෙතන ඉඳන් ආයි 2 3 ඔහොම යනවා. කන්ටිනියු වෙනවා. හරි. දැන් බිංදුව බෙදුවා ධන සංඛ්‍යාවක් බෙදුවා. දැන් ඍණ සංඛ්‍යාවක් බෙදුවොත් කොහොමද ආගියන්නේ? හරිද? ඒක අපිට මෙහෙම ගන්න පුළුවන්. දැන් ඍණ 1 කියන එක ළමයි අපිට හදාගන්න පුළුවන් මෙහෙම. 3 වරක් ඍණ 1. හරිද? 3 වරක් ඍණ 1 කීයද? ඍණ 3යි. ඒකට ධන 2ක් එකතු කරමු. හරිද? එතකොට ඍණ 3 ධන 2 ඍණ 1 හැදෙනවා. නේද? ඍණ 1 හැදෙනවා. එතකොට මා ඍණ 1 මෙහෙම හැදෙනවා. හරිද? මම ඒක වරහන් ඇතුලේ දාන්නම්කෝ. හරිද? ඉතින් ඍණ 1 වෙනුවට එහෙනම් අපිට ලියා ගන්න පුළුවන් මේක. 3 වරක් ඍණ 1 ධන 2 කියලා. හරිද? එහෙනම් ඍණ 1ට 3 ගොඩවල් ඍණ 1ක් ඉන්නවා. ඉතිරිය කීයද? ධන 2යි කියලා ගන්න පුළුවන්. හරිද? එතකොට ඇත්තටම මෙතන උත්තරේ එන්නේ 2යි කියන එක. හරිද? එතකොට සාමාන්‍යයෙන් දැන් මම කලිනුත් කිව්වා. රිමයින්ඩර් එක විදිහට එන්නේ මොකද්ද? බිංදුවේ සිට ඒ බෙදෙන සංඛ්‍යාවට එකක් අඩු අගය දක්වා තියෙන ඉලක්කම් ටික. එහෙනම් මෙතන නම් එන්න ඕනේ බිංදුව 1 2 කියන තුනෙන් එකක් නේ. එහෙනම් මෙතන 2 ආවා. හරිද? එතකොට දැන් මේ ඍණ සංඛ්‍යා බෙදද්දි හැමතිස්සෙම මේ විදිහට හදන්න ඕනේ නැහැ. එන විදිහ ඔය එක ගානකින් මම පෙන්නුවා. හරිද? මේ ගන්න එක හරිම ලේසි. දැන් ඔයා ඍණ 1 3ෙන් බෙදද්දි බලන්න 3 ගොඩවල් වලින් දැන් බිංදුවෙන් පස්සේ ආයි 3 ගොඩක් හම්බ වෙන පළවෙනි වතාව මොකද්ද? ඍණ 3නේ. එහෙනම් ඍණ 3යි ඍණ 1යි අතර පරතරය කීයද? 2යිනේ. එහෙම දාගෙන යන්න. දැන් ඍණ 2 3ෙන් බෙදුවහම ඉතිරිය ගනිද්දි
බිඳුවෙන් පස්සේ මේ බිඳුවෙන් පස්සේ ඍණ පැත්තට යද්දි ඉස්සෙල්ලම හම්බෙන්නේ ඍණ 3ක්. හරිද? ඉතින් ඍණ 3ට වඩා අඩුවක් කියන්නේ. එහෙනම් ඍණ 3යි මේයි අතර පරතරය කීයද? 1යිනේ. ඒක තමයි රිමයින්ඩර් එක. හරිද? ඍණ 3ක්. එතකොට ඍණ 3 හරියටම 3ෙන් බෙදෙනවා. 3 ඒවා ඍණ 1 ගොඩක් තමයි ඍණ 3ක් වෙන්නේ. 3 වරක් ඍණ 1නේ. එහෙනම් ඉතිරිය බිඳුවයි. ඍණ 4 බෙදද්දි 3 වරක් 3 ඍණ 2කින් වැඩි කළාම තමයි ඍණ 6 එන්නේ නේද? එතකොට ඍණ 6යි ඍණ 4යි අතර පරතරය බලන්න. ඍණ 6යි ඍණ 4 අතර කීයද? 2යි. ඍණ 5 බලද්දී ආයි ඍණ 6යි ඍණ 5යි අතර පරතරය 1යි. ඍණ 6යි ඍණ 6යි අතර පරතරය 0යි. ඍණ 7 බලද්දී ඍණ 7ට වඩා වැඩි 3 ගුණාකාරය බලන්න ඍණ පැත්තට. ඍණ 9නේ. එහෙනම් ඍණ 9යි ඍණ 7යි අතර පරතරය කීයද? 2යි. කොහොමයි යන්නේ. හරිද? එතකොට දැන් මේවා නම් 1 2 1 බිංදුව 1 2 බිංදුව 1 2. හරිද? එහෙමයි යන්නේ ධන පැත්තට යද්දී ඍණ පැත්තට යද්දී ටිකක් ඊට වඩා වෙනස්. හරිද? ඒ කියන්නේ ඍණ පැත්තට යද්දී වැඩි කියන ලොකු එකට යනවා. හරි දැන් රිමයින්ඩර්ස් ටික නිකන් සරල රේඛාවක දැක්කොත් එහෙනම් මේ විදිහට හරිද? රිමයින්ඩර්ස් ටික හරිද? දැන් බිංදුව 1 2 3 4 කියලා හැම ගත්තොත් එහෙම ධන පැත්තට හරිද? ඍණ පැත්තට ඍණ 1 ඍණ 2 ඍණ 3 හරිද? කියලා හැම ඍණ පැත්තට ගත්තොත් එහෙම රිමයින්ඩර්ස් ටික අපි ලිව්වොත් එහෙම යන්නේ මේ විදිහට. හරිද? එතකොට රිමයින්ඩර්ස් ටික කියන්නේ මෙතන 3ෙන් බෙදලා බිංදුව ඊට පස්සේ මෙතන 1 2 ආයි බිංදුව 1 එහෙමයි යන්නේ. මෙතන යන්නේ දැන් ඔයාලට හිතෙන්න පුළුවන් මෙතනත් 1 2 යනවා කියලා නෑ. මෙතන යන්නේ 2 1 බිංදුව. ඔහොම යනවා. හරිද? එතකොට නිකන් අර left to right යනකොට left side එකේ ඉඳන් right side එකට යද්දී හරිද? මෙන්න මේ ගොඩවල් හැදෙන්නේ. මොනවද? බිංදුව 1 2 ගොඩවල් තමයි හැදෙන්නේ. හරිද? දැන් 5 ගත්තොත් එහෙනම් ආයි මෙහෙන් දෙකක් සෙට් වෙනවා. එහෙම. හරි? බිංදුව 1 2 බිංදුව 1 2 බිංදුව 1 2 ඒ පිළිවෙලට යන්න එපා. එහෙමයි. හරි? එතකොට දැන් ධන සංඛ්‍යාවලදී නම් රිමයින්ඩර් එක ඉතිරිය වෙන එක ගැටලුවක් නැහැ. ඍණ සංඛ්‍යාවලදී මෙහෙම ගන්න. හැමතිස්සෙම ඍණ සංඛ්‍යාවක මොඩියුලර් ඇරිත්මැටික් යොදලා රිමයින්ඩර් එක හොයද්දී හැමතිස්සෙම දැන් 3ෙන් බෙදලා ඉතිරිය හොයද්දී ඍණ 1ට වැඩි ආසන්නම 3 කොට බලන්න. ඍණ 3නේ. ඍණ 3 සහ මේ අතර පරතරය ගන්න. 2යි. මෙයාට වැඩි ආසන්නම 3 කොට ඍණ පැත්තට බරව ඍණ 3. ඍණ 3යි මේ අතර පරතරය 1යි. ඍණ 3යි ඍණ 3යි අතර පරතරය 0යි. ඍණ 4 බලද්දී දැන් ඍණ 3 දිහා නෙමෙයි බලන්න ඕනේ ඊට වැඩි ඍණ 3 කොට. මොකද්ද? සෝරි. ඊට වැඩි 3 ගුණාකාරය. මොකද්ද? ඍණ 6. ඍණ 6යි මේ අතර 2යි. ඍණ 6යි ඍණ 5යි අතර 1යි. ඍණ 6යි ඍණ 6යි අතර 0යි. හරි? ඍණ 7 බලද්දී ඊටත් වඩා වැඩි 3 ගුණාකාරය. ඍණ 9නේ. කියන්නේ ඍණ පැත්තට බරව විශාලත්වයෙන් වැඩි කියන එක නෙමෙයි ඍණ පැත්තට යද්දී ඍණ 4 පස්සේ හම්බෙන 3 ගුණාකාරය. රින 9නේ. ආයත් එක්ක පරතරය බලන්න. එතකොට රින 2යි. sorry 2යි. රින 9 රින 7 විතර පරතරය 2යි. හැමතිස්සෙම මේ රිමයින්ඩර් එක විදිහට එන්න ඕනේ මොකද්ද? බිංදුවේ ඉඳන් මේ බෙදෙන සංඛ්‍යාවට එකක් අඩු සංඛ්‍යාව දක්වා ඉලක්කම් සෙට් වෙන්න. මෙතන නම් 3න් බෙදෙන හින්දා 0 1 2 කියන 3 දෙනවා. 5න් බිංදුවොත් 0 1 2 3 4 කියන ඒ 4 දෙනවා. මේ 5 දෙනා. හරිද? 7න් බෙදුවොත් 0 1 2 3 4 5 6 කියන 7 දෙනා. හරිද? ඉතින් ඔහොම තමයි රිමයින්ඩර් එක අපි හොයන්නේ. හරිද? එතකොට දැන් මේ වගේ එකක් ආවේ එකට 3 ගොඩවල් නැහැ. ඉතින් තියෙන එක තමයි ඉතිරි වෙන්නේ. දෙකට 3 ගොඩවල් නැහැ. තියෙන දෙක හැමම තියෙනවා. 3ට 3 ගොඩවල් 1යි ඉතිරිය 0යි. 4ට 3 ගොඩවල් 1යි ඉතිරිය 1යි. 5ට 3 ගොඩවල් 1යි ඉතිරිය 2යි. 6ට 3 ගොඩවල් 2යි ඉතිරිය 0යි. 4ට 3 ගොඩවල් 2යි ඉතිරිය 1යි. එහෙමයි යන්නේ. බිංදුවට 3 ගොඩවල් නැහැ. එහෙනම් තියෙන බිංදුව තමයි ඉතිරි වෙන්නේ. හරිද?
ඔහොම තමයි යන්නේ. හරි. හරි. ඊළඟට මම තව නොටේෂන් එකක් මෙතන කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ තමයි මේක තමයි මොඩියුලර් ඇරිත්මැටික් වලදී බහුර පාවිච්චි කරන නොටේෂන් එක. දැන් මේ මොඩියුලර් 3 එකේ රිමයින්ඩර්ස් ගත්තාම එකේ වෙන සෙට් එකක් ඉන්නවා. බිංදුවේ වෙන සෙට් එකක් ඉන්නවා. දෙකේ වෙන සෙට් එකක් ඉන්නවා. හරිද? එතකොට අපිට ඔන්න ඔය කට්ටිය පාවිච්චි කරලා මෙහෙම ලියන විදිහක් තියෙනවා. හරිද? දැන් එක බෙදීම 3 ඉතිරිය සහ ඍණ 5 බෙදීම 3 ඉතිරිය සමානයි. හරිද? දැන් මෙන්න මේ දෙන සමානයි. හරිද? මෙන්න මෙයයි සමානයි. හරිද? මං කියන්නේ එන රිමයින්ඩර්ස් දෙක. මේයි මේ. එහෙනම් අපිට මෙහෙම ලියන්න පුළුවන් ළම. ඒ තමයි එක මෙන්න මෙයා. හරිද? එක සර්ව සම වෙනවා ඍණ 5ට කියලා ලියන්න පුළුවන්. මොකක් යටතේද? mod 3 යටතේ කියලා කොහොම කෙටියෙන් ලියන්න පුළුවන්. හරිද? දැන් මේකේ අදහස් වෙන්නේ මෙන්න මේක. හරිද? මේකෙන් අදහස් වෙන්නේ මේක. ඒ තමයි 1 mod 3 සමාන වෙනවා mod 3ට. හරිද? එතකොට 1 mod 3 අපි දන්නවනේ. 1යි. -5 mod 3 කියන්නේ ඒත් 1යි. හරි. ඉතින් ඕක අපි ලියනවා මෙන්න මෙහෙම. හරි. එතන මේ මෙහෙම ලියලා තියෙන එකකින් මේ සමාන ලකුණට අමතරව තව ඉරි කැල්ලක් දාලා සර්ව සම ලකුණ කියලා කියන්නේ. මේ සර්ව සම ලකුණ දාලා ලිවීමෙන් අදහස් කරන්නේ 1 mod 3 සහ -5 mod 3 කියන දෙකෙන් එන ආන්සර්ස් දෙක එකිනෙකට සමානයි කියන එක. හරිද? ඉතින් තව උදාහරණයක් ගත්තොත් එහෙම මෙන්න මේ දෙන්න. හරිද? දැන් දෙකේ කොටවල් දෙයක් ගමුකෝ. මෙන්න මේ දෙන්න. හරිද? මේ දෙන්න ගමු. ඒ දෙන්න අරගෙන අපිට මෙහෙන් ලියන්න පුළුවන්. මොකද්ද? 5 mod 3 ඇවිල්ලා 2 -4 mod 3 ඇවිල්ලා 2 නේ. එහෙනම් අපිට ලියන්න පුළුවන් මෙහෙම. 5 -4 mod 3 යටතේ. ඔහොම කියලා ලියන්න. හරි. දෙයෙන් අදහස් වෙන්නේ මොකද්ද? මෙතනින් අදහස් වෙන්නේ 5 mod 3 සමාන වෙනවා -4 mod 3ට. ඉතින් 5 mod 3 ඇවිල්ලා 2යි -4 mod 3 ඇවිල්ලා 2යි. තේරෙනවද? දැන් මෙහෙම ලියන්න පුළුවන්. හරිද? එතකොට මේ නොටේෂන් එකත් ඔයගොල්ලෝ ඉගෙන ගන්න. හරිද? තව එකක් ලිව්වොත් එහෙම අපි දැන් මෙන්න මේ දෙන්න පාවිච්චි කරලා. හරිද? මෙතන මේ දෙන්න පාවිච්චි කරලා අපිට මෙහෙම ලියන්න පුළුවන්. 6 මොකක් යටතේද? mod 3 යටතේ. මේ mod 3 යටතේ කියන එක වරහන් ඇතුලේ දාන්න. මේ mod 3 කියන එක දෙපැත්තටම අයිති කරනවා. හරිද? ඒකෙන් අදහස් වෙන්නේ 6 mod 3 සමාන වෙනවා -6 mod 3ට. දෙන්නගෙම බිංදුවයි. හරි? ඔන්න ඔක තමයි අදහස් වෙන්නේ. ඒතර මෙන්න මේ නොටේෂන් එක. මෙන්න මේ නොටේෂන් එකට ඕගොල්ලෝ හුරු වෙන්න ඕනේ. හරිද? හොඳයි. එහෙනම් මේ පළවෙනි වීඩියෝ එකත් එක්ක ජොයින් වුණාට බොහොම ස්තුතියි ළමයි. හරි?